රටේ ලෝකෙ සිදුවන උණුසුම් පුව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න. ආයුබෝවන් සුබ උදෑසනක් සැමට කලින් සත්‍ය හරියටම ඔබට කියන සියත උදෑසන ප්‍රවෘත්ති සමගින් මම දුමින්ද ලක්මාල් ප්‍රථමයෙන් පුවත් සිරස්තල මේ යන විදිහට ගියොත් ශ්‍රී දළදා මැදුරෙන් රජයට ආදායමක් නැහැ කියලා විකුණලා දාමු කියලා යෝජනාවක් ගේන්න බැරිත් නෑ ජයශ්‍රී මහා බෝධින් වහන්සේගෙන් පළදාවක් නෑ කියලා ගෙඩි එන ගහක් හිටවන්නත් පුළුවන් සීගිරිය ඉන්දියාවට බදු දුන්නොත් පුදුම වෙන්න එපා කියලා අද ටෙලිවැකියෙන් දූෂණය වංචාව නාස්තිය අක්‍රමිකතා සහ අකාර්යක්ෂමතාවය ගැන රටට ඇත්ත කියන ටෙලිවිෂන් ටෙලිවැකිය දැන් ටෙලිවිෂන් ටෙලිවැකිය අද ලියන්නේ 406 වැනි ටෙලිවැකිය මම කියන දේ කරන්නට කියලා නිතර කියන විධායක ජනාධිපති රනිල්ට ඊයේ හරි වැඩේ නෙවුනේ නේද රටේ විධායක ජනාධිපතිගේ වීඩියෝවක් ලීක් වෙනවා ඔහු මේ ආණ්ඩුව පක්ෂයේ මන්ත්‍රීලා එක්ක මේ පාර්ලිමේන්තුව ඇතුලේ එක මේ පෞද්ගලික සාකච්ඡාවක් හොඳේ ක්‍රිකට් ගැන එහෙම කතා කර කර ඉඳලා තියෙනවා ඒක ජංගම දුරකථනයකින් කවුරු හෝ රෙකෝඩ් කරලා මාධ්‍යට ලැබෙන්න සලස්සන හොඳේ සාකච්ඡාවේදී ඔහු කියන මම කාගෙවත් පැත්ත ගන්නෙ නෑ මම ඉන්නේ ක්‍රිකට් පැත්තේ කියලා බලන්නකෝ ඒ කෑල්ල මේ දිනන් ඒ ගැන වාකාවට දොස් කියන පාර්ලිමේන්තුවේ ඒ කරපු කතා මම නම් එදා ඉඳන් පැටි අරගෙන නැහැ මට පැටි නෑ පැටි අරගන්න කියන එක නැති උනේ මට තියෙන එක පැත්තයි ශ්‍රී ලංකා ක්‍රිකට් ඒක අපි දුන්නු කරන්න ආණ්ඩුව හැටියට ඒ බලධාරීන්ට අපි සම්පූර්ණ සහයෝගය දෙන්න ඒ පණිවිඩය මේ සමාජගත කරන්නටම වෙන්න ඇති කවුරු හරි නේද ජනපති රනිල්ට තියෙන ආදරේට මේ වීඩියෝව නිකුත් කළේ නරක නෑ හොඳ ක්‍රමයක් හොඳේ මොකද මේ ඒ එක්කම තමයි ඔය පක්ෂ විපක්ෂ එකමුතුවෙන් වත්මන් ක්‍රිකට් පාලනයට එරෙහි යෝජනාව පාර්ලිමේන්තුව ඇතුලේ සම්මත කරගන්නේ හොඳේ දැන් ඇත්තටම අපනම් හිටගන්නේ රට පැත්තේ ඕ රට පැත්තේ රට රැකුණොත් තමයි ඉතින් ක්‍රිකට් රැකෙන්නේ වල් වැදුණු රටක මේ ක්‍රිකට් වල් වැදීම එක අයිතිං අමුතු අරුමයක් නෙවෙයි හොඳේ ඔව් අමුතු අරුමයක් නෙවෙයි රට පුරාම අල්ලස දූෂණේ වංචාව අක්‍රමිකතා ඔඩු දුවලා වනයක් බවට පත්වුණු රටක් මේක තෙල් ලීටරයක් ගේනකොට ඒ ලීටරෙන් ගහනවා ගල් අඟුරු ගේනකොට කිලෝවෙන් ගහනවා සීනි ගේනකොට සීනි කිලෝවෙන් ගහනවා හොඳේ විදුලි බලය ආදි එකී මෙකී නොකී බොහෝ දේවලින් හොරා කනවනේ නේද හොරා කෑව හොරා කනවා හොරා කන්ට නියමිතයි හොඳේ විගණක වාර්තා කෝප් කෝප ඒ සඳහා ඕන තරම් සාක්ෂි සපයනවා හරිය ඒකයි අපි අර දවසක් කිව්වේ මේ යකඩ මල්ලට ගුල්ල ගහපු රටේ ක්‍රිකට් හාල් මල්ලට විදින එක ඉතින් මහ කජ්ජක්ද කියලා නේද දැන් එකක් පැහැදිලි මේ ක්‍රිකට් මේ තවදුරටත් මහත්තුරුන්ගේ ක්‍රීඩාවක් නන් නෙමෙයි හොඳේ ඔව් මහත් හොරුන්ගේ ක්‍රීඩාවක් බවට තමයි පත් වෙමින් තිබෙන්නේ නේද මේක තවදුරටත් මේ ලෝක පූජිත ක්‍රීඩාවකුත් නෙමෙයි ලෝක පූජිත ක්‍රීඩාවකුත් නෙවෙයි හොඳේ මේවා වාණිජකරණය වූ විශාල මුදල් එක්ක සිදු බිස්නස් ක්‍රීඩා අද මේ ලෝකේම දන්නවා ක්‍රිකට් ඇතුලේ ඔට්ටු අල්ලන්නන්ට තියෙන පාලන බලය නේද ඔව් පාලන බලය හොඳ අපි බලාගෙන ඉමුකෝ ඉතින් ඔය මන්ත්‍රණ කුමන්ත්‍රණ සම්මන්ත්‍රණ නේද ඔවා ඉතින් හෙට අනිද්දර තව තවත් එළියට එවිනි අපි ක්‍රිකට් පැත්තකින් තියමුකෝ දැන් මොකද දැන් ක්‍රිකට් වල යථා ස්වභාවය හැමෝම දන්නවා නේද ඔව් මේගොල්ලෝ පරදින්නේ බැරිකමටද එහෙම නැත්නම් කුමන්ත්‍රණ නිසාද කියලානේ ඒක නිසා ඒක අපි පැත්තකින් තියමු ක්‍රිකට් වගේම නොවුනත් ටිකක් නිකන් ඒ වගේ තවත් ප්‍රශ්නයක් මතුවෙලා ඒ අර මේ නුවරඑළියේ තැපැල් කාර්යාලය ආන් ඒක මේ හෝටලයකට අනිවාර්යෙන්ම දෙන්න කියලා නේද ජනපති රනිල් අර මේ තැපැල්පතිට කිව්ව කතාවත් එක්ක නේද දුන්නේ නැත්නම් වෙන තැපැල්පති කෙනෙක් හොයාගන්න වෙනවා අහලා බලන්නකෝ තැපැල්පතිට කියන්න ජනාධිපති තීන්දුවකට එකඟ වෙන්නේ නැත්නම් මට අලුත් තැපැල්පති කෙනෙක් හොයන්න වෙයි කියලා කරුණා කළා ඒ ඉඩම අරගන්න කියාක නෑ නෑ මට ගොඩ නැගින්නේ මොනේ අලුත් තැනකට දාන්න මොකද්ද මේ ඔයගොල්ලෝ කරන්නේ ඔච්චර කල් මම මෙතන කිව්වේ මේ මුළු බිල්ඩිම මොනේ කියලා අද කරනවද නැද්ද කියලා මට කියන්න
කරනවද නැද්ද? කරනවා. එහෙනම් අද යන්න ඉස්සෙල්ලා එකඟ වෙලා යන්න. මෙතන තියෙන මූලික ප්‍රශ්නය මේ නුවරඑළියේ තැපැල් කාර්යාලයේ ඓතිහාසික බව හෝ ඉන්දියානු හෝටලයක් හරි සයිබර් කඩයක් හරි මොකක් හෝ අමුතු එකක් දාන එක නෙමෙයි මෙතන තියෙන ප්‍රශ්නය. විධායක ජනාධිපති නිකන් ඒකාධිපතියෙකු වගේ මෙහෙම නියෝග දෙන්නේ ඔහු කියන දේම වෙන්ට ඕනේ කියන අනහරහා මේ සමාජයට දෙන පණිවිඩය කුමක්ද? මමයි රජා. මම කියන දේම කරපල්ලා. මගේ වචනේ තමයි චක්‍රලේඛේ. අර ගෝඨාභයත් එක වතාවක් කිව්වනේ නේද? මගේ වචනය නිකන් දේව වාක්‍යයටත් වඩා උතුම්. ඈ, ඒකද මේ කියමින් ඉන්නේ? ඒකද මේ රටට පෙන්වමින් ඉන්නේ? ආ, ඇත්තටම මේ තැපැල් කාර්යාලයේ 1894 දී තමයි ආරම්භ කරලා තියෙන්නේ. මෙහි වහලේ ඔය උල්ලු කැටවල පවත් 1865 කියලා ගහලා තියෙනවලු. හොඳේ, දැන් සුදු ජාතිකින් ඔය නුවරඑළියට ගියොත් හරි මේ ඓතිහාසික ස්ථානෙන් ඔය තමන්ගේ රටවලට සුබ පැතුම්පත් එහෙම යවනවලු. අපි නුවරඑළිය කියලා. හොඳේ, දැන් මේ ඓතිහාසික ගොඩනැගිල්ල හෝටලයක් කළොත්ද ලාභ, රටට වැඩදායි, හෝටලයක් කළොත් තමයි හොඳම ලාභය කියලා කවුරුන් හෝ විධිමත් සොයාබැලීමක් කළාද? නුවරඑළියට හෝටල් මදි කියලා ප්‍රශ්නයක් තියෙනවද? ඈ, මේකම හෝටලයක් බවට පත් කළොත් මහ විශාල සංචාරක ආකර්ෂණයක් ලැබීවි කියලා කවුරුන් හෝ හොයා බලලා තියෙනවද? මොකක්ද ඒ ගැන තියෙන වාර්තාව? ඒකයි ප්‍රශ්නය. එක දවසක ජනපති කිව්වා ඒත් ඔය නුවරඑළිය ගිහිල්ලා මේ හෝටන් තැන්නේ කේබල් කාර් දාන්නට කියලා. ඒ වැඩි හරි නේද? නමුත් ඒක තම පේනතෙක් මානේ එකවත් නැහැ කේබල් කාර් කතා. ඔය නුවරඑළියට තියෙන ප්‍රධාන ප්‍රශ්නයක් අහලා බලන්න, ජලය. හරිද? ඔය ලොකු හෝටල් හිමියෝ හොරෙන් නලලින් ගහගෙන එහෙම ඉන්නවා. නා, දැන් විසඳුම් තියනවද නුවරඑළියේ ජල ප්‍රශ්නෙට? ඊටත් වඩා විදේශිකයෙකුට තියා දේශීය සංචාරකයෙකුට හෝ යන්ට හැකි පිරිසිදු පොදු වැසිකිලි කොපමණ තියනවද? කීයක් හරි දීලා හරියන්ට? ඈ, ළමයින්ට සතුටු වෙන්න පුළුවන් ඉතා ඉහළ පහසුකම් සහිත විනෝදස්ථානයක් තියනවද නුවරඑළියේ නගරය තුළ? අදත් නුවරඑළියට එන සංචාරකින්ව ගසාගෙන කන ක්‍රම මොනතරම් ක්‍රියාත්මකද? සංචාරක ව්‍යාපාරය විධිමත් කරන්ට දහසකුත් එක දේ තිබියදී මේ ඓතිහාසික තැපැල් කාර්යාලය හුදු හෝටලයක් කිරීමෙන් නුවරඑළියටම සිරි වෙනවා කියලා කවුරුන්ද ජනපතිට උපදෙස් දුන්නේ නේද? කවුද ජනපතිට කිව්වේ? ඒ මොන සාධක මතද? ඇයි බොලේ මෙහෙම ගියොත් එහෙම අර නන්දාමාලිනිය ගයන ගීතයේ තියෙන විදිහටම දළදා මැදුරෙන් රජයට ආදායමක් නැහැ. මේක විකුණමු. ශ්‍රී මහබෝධීන් වහන්සේගෙන් කිසිම පළදාවක් ලැබෙන්නේ නැහැ. ගෙඩියන ගහක් හිටවමු. සීගිරි ගල කැඩුවොත් අපිට මේ ඉන්දියාවට කළුගල් අපනයනය කරලා හොඳ ගාණක් හොයාගන්න පුළුවන්. එහෙම හිතුනොත් මම කියන දේම කරනවා කිව්වහම මොකද මේ ඒක කරන්ට මේ රට තමුන්ලගේ අම්මගේ අප්පගේ බූදලයක් කියලාද අසමින් අද ටෙලිවිෂන් අවසන් කරන්නේ තමුන්ලා අයිතිකාරීන් නෙවෙයි හුදු తాවකාලික බාරකාරීන් පමණයි කියලා මතක තියාගන්න. හොඳේ, ඔව් ඇත්තටම මේ වත්මන් ජනපතිට, ඒ කියන්නේ මේ ජනපති රනිල්ට රට බාරකාරත්වය දීලත් නැහැ. හොඳේ, ඒකත් මතක තියාගන්න කියලා ඕන් අද ටෙලිවිෂන් අවසන් කරනවා. ක්‍රිකට් වත්මන් තත්ත්වයේ සම්බන්ධයෙන් ඇසුණු කතා දැන්. සජිත් ප්‍රේමදාස කතා කරේ ක්‍රිකට් වලට තියෙන ආදරයට අවසානයේ බලනකොට එතුමා දේශපාලන වාසිය ගන්නවා. ජනතාවෙන් තුර පැනලා ගියා. මම හිතන්නේ එතුමල්ලට දූෂිතත්වෙත් එක්ක සම්බන්ධයක් නැහැ කිව්වට දිනවා. මේ සම්බන්ධෝ ක්‍රියාමාර්ග ගන්න පනතේ පැහැදිලි වෙනස්කම් කරන්න ඕනේ. ඒ නිසා ඉදිරියේදී ඒ සම්බන්ධත් අවශ්‍ය කටයුතු ක්‍රීඩා මාත්‍යවරයා විසින් සිදු කරන්නේ. ඡන්දයක් නොතිවම ඒකම දික සම්මත කරා. හැබැයි මේක අධිකරණයේ අම්පිසි ක්‍රියාමාර්ගයක් අරන් තියෙනවා. ඒවත් එක්ක බලලා හිතන් නෛතික රාමුවත් එක්ක ඉදිරියේදී වැඩ කටයුතු වෙයි. ක්‍රිකට් වලට වෙන්න තියෙන ඔක්කොම දේවල් දැන් වෙලා තියෙන්නේ. ක්‍රිකට් ක්‍රීඩාවට තියෙන ලැබියාවට වඩා මුදලට තියෙන ගිජුකම නිසා ඒ වගකීම් බාර ගන්න පිරිස් තීරණ ගන්න තමන්ට ලැබෙන වාසියට අනුව තමයි ක්‍රිකට් ක්‍රීඩාව පිළිබඳනේ ඊයේ මේ සියලු දෙනා එකට එකතුනේ. විපක්ෂ නායකතුමා අවංකවමද මේ කතා කරුවේ? මෙන්න මෙතන අපිට ප්‍රශ්නයක් තියෙනවා. කාටවත් ඇඟිල්ල දික් කළා මේ හොරු කියලා කියන්න පුළුවන් කමක් වෙන්නේ. මේකට ඡන්දයක් තියන්න ඕනේ කිව්වා. ඒක තිබ්බේ නැත්තේ මොකද? තිබ්බනම් ජනාධිපතිතුමාගේ සායම යනවා. ඒකට බයලිය ජනාධිපති පාර්ලිමේන්තුවට ආවා. අතුරුපාරක මණ්ඩලය අයින් කිරීමෙන් බලාපොරොත්තු වෙන්නේ මොකද්ද? ඒතර ආයේ හොරු බලයට එන්නේ. ඉතින් හොරු බලයට එන එක දෙයාගේ ජයග්‍රහණය. මේ රටේ දීර්ඝ කාලයක සිට ක්‍රිකට් ශාස්ත්‍රයේ මේ හොරකම් කරන සල්ලි අහිංසක අසරණ පාසල් දරුවන්ගේ ක්‍රීඩාවලට දෙන්න තිබුණ සල්ලි
රජයේ වගකීමක් තියෙනවා ඉදිරියට මේ කටයුතු වැළැක්වීමට කටයුතු කිරීම සම්බන්ධයෙන් ක්‍රිකට් පාලක මණ්ඩලයේ එක අවස්ථාවක කෝප් කමිටුවට ගෙනාවේ හරියට නාවණ්ඩ අරගෙන යන බල්ලෙක් වගේ තමයි අරගෙන අපි ආණ්ඩුවෙන් ඉල්ලා සිටින්නේ කෝප් කමිටුවේ දින මේ වාර්තා ටික නීතිපතිතුමාට යවලා ඒ අදාළ පුද්ගලයන්ට දඬුවම් ලබා දෙන්නේ ක්‍රිකට් එකේ පැටිගෙන යනවා නැවත අපි හැමදෙනාම ආදරය කරන ක්‍රිකට් යථා තත්ත්වයට පත් කරන්න ඕනේ කාගේවත් ඇඟිලි ගැසීම නැතුව අක්‍රමිතා තියෙනවා නිවැරදි කරන්න අවශ්‍යයි මේක හැමතැනම පිරිසුදු කරන්න අවශ්‍යයි ගමේ ක්‍රීඩා කරන ළමයි අපිට දකලා තියෙනවා ඔවුන්ට සපත්තු දෙකක් ගන්න රුපියල් 2500ක් නෑ එහෙව් රටක ක්‍රිකට් ක්‍රීඩා මේ මණ්ඩලයේ තියෙන සල්ලි කෝටි ගණන් අයතාල කියන පරිහරණය කරලා තියෙනවා ඒකට ගතියුතු ක්‍රියාමාර්ග ඔයාම ගන්න ඕනේ ක්‍රිකට් පාලක මණ්ඩලය ඉවත් කරන්නේ කියලා යෝජනාවක් ගේනකොට ආණ්ඩු පක්ෂයත් එකමුතු වුණා විපක්ෂයත් එකමුතු වුණා ඔක්කොම ඒකමතිකව මේක සම්මත කරගත්තා ඉදිරි සෑම ප්‍රශ්නයකදීම මේ වගේ ප්‍රශ්න අපි සම්මත කරගන්නවා නම් මේ රටට ලොකු ආශිර්වාදයක් ඒක මේක නීතියකටම අනුකූලව කරපු දෙයක් නෙවෙයි ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ සිදුවන වංචා දූෂණ අකාර්යක්ෂමතාවය පිළිබඳව මුළු රටේම ජනතාවගේ වෙන මතය පාර්ලිමේන්තු අරහා පෙන්නුම් කිරීම සඳහා තමයි මේ යෝජනාව ඉදිරිපත් කරේ අභියාචනාධිකරණයේ මේ පිළිබඳව නඩු කටයුතු තුනක් පවතිනවා ඉදිරියේදී ක්‍රීඩා අමාත්‍යවරයා අධිකරණයට මේ යෝජනාව පිළිබඳව දැනුම් දීමක් සිදු කරනු ලබාවි ඒ අනුව අධිකරණය විසින් සුදුසු නියෝගයක් නිකුත් කිරීමට සිද්ධ වෙනවා එම පුවතත් සමගින් අපගේ උදෑසන ප්‍රවෘත්ති විකාශය අවසන් යලිත් හමුවෙමු මධ්‍යාහන 12ට අපගේ දිවා පුවත් විකාශයත් සමගින් ඔබට සුබ දවසක්